ඔයාගේ පෙන් එකේ ෆයිල්ස් හයිඩ් වෙලාද? එහෙනම් මෙහෙම හොයාගන්න. Observer X ඔයාලා ආදරෙන් පිළිගන්නවා ඔයාලගේ flash drive එකේ. එහෙම නැත්නම් pen drive එකේ තියෙන files සමහර වෙලාවට මෙන්න මේ වගේ hide වෙන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ වගේ ඔයාලගේ pen drive එකේ data තියෙනවා කියලා පෙන්눔 කරාට අපි pen එක ඇතුළට ගිහිල්ලා බැලුවාම අපේ files කිසි දෙයක් පෙන්වන්නේ නැතුව hidden වෙලා තියෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ දෙයකට හේතු වෙන්න පුළුවන් බොහෝ වෙලාවට virus එකක්, එහෙම නැත්නම් malware එකක්, එහෙම නැත්නම් hardware issue එකක්. ඉතින් බොහෝ වෙලාවට 90%ක්ම මේ ගැටලුව මතුවෙන්න හේතු වෙන්නේ එක්ක virus එකකින් හරි malware එකකින් හරි වෙන බලපෑමක් හින්දා. ඉතින් අන්න ඒ වගේ වෙලාවට ඔයාලගේ pen drive එකේ තියෙන මේ files නැවත recover කරගන්න. ඒ කියන්නේ නැවත show කරගන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් මේක බොහොම පහසු ක්‍රමයක්. මම මේ අද ඔයාලට කියලා දෙන ක්‍රමය කරන්න ඕනේ අනිවාර්යෙන්ම virus guard එකක් තියෙන PC එකකින්. ඒ කියන්නේ antivirus program එකක් තියෙන PC එකකින් තමයි ඔයාලා මේ වැඩේ කරන්න ඕන. මොකද නැත්තම් මේ pen එකේ තියෙන යම්කිසි virus එකක් හරි malware එකක් හරි ඔයාලගේ pen drive එක connect කරන PC එකට infect වෙන්න තියෙන chance එකක් තියෙන හින්දා. මෙන්න මෙහෙමයි ඔයාලගේ files ටික නැවත unhide කරගන්නේ. ඔයාලා මේ වැඩේ කරන්න ඕන ඔයාලගේ command prompt එකේ. ඉතින් command prompt එක අරගන්න මෙන්න මේ විදිහට ඔයාලගේ computer එකේ search එකේ type කරන්න cmd කියලා. එතකොට මෙන්න මේ වගේ application එක පෙන්නනවා. ඔයාලා ඒක launch කරන්න ඕනේ. මේ තියෙන මගේ command prompt එක. එතකොට මේ වගේ command prompt එක පෙන්නනවා. ඒක launch කරන්න. ඊට පස්සේ ඔයාලා මුලින්ම කරන්න ඕන දේ තමයි ඔයාලගේ pen drive එක තුලට මේ command prompt එක හරහා තුලන එක. ඉතින් ඒක කරන්නේ මෙන්න මේ විදිහට. ඔයාලා මුලින්ම ඔයාලගේ pen drive එකට assign වෙලා තියෙන letter එක බලා ගන්න ඕනේ. Microsoft Explorer එක launch කරලා මේ වගේ මගේ pen drive එකට assign වෙලා තියෙන letter එක බලා ගන්නවා. මගේ pen drive එකට assign වෙලා තියෙන H symbol එක මම කරන්නේ මගේ command prompt එක මගේ pen drive එක ඇතුළට යනවා. මෙන්න මේ command එක type කරලා ඔයාලා type කරන්න ඕනේ ඔයාලගේ drive letter එක. ඒ කියන්නේ ඔයාගේ pen drive එකට assign වෙලා තියෙන letter එක ඉස්සරහට colon symbol එක type කරන්න ඕනේ. ඒ කියන්නේ 32 තියෙන සලකුණ type කරලා enter කරාම ඔයාලගේ command prompt එක ඔයාලගේ pen drive එක ඇතුළට යනවා. ඊට පස්සේ ඔයාලා type කරන්න ඕනේ මෙන්න මේ command එක attrib space dash s මේ dash කියන්නේ අඩු කිරීමේ සංකේතය space dash h space dash r space තරු සලකුණ නැවතීමේ තිත තියෙන තිත සලකුණ ඊට පස්සේ තරු සලකුණ නැවතත් ඊට පස්සේ space /s space /d අර පේනවා මගේ මේ දකුණු අත පැත්තේ මම මගේ pen drive එකේ window එකත් open කරලා තියෙන්නේ. මේ command එක මම type කරලා enter කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් pen drive එකේ files ටික නැවත unhide වෙලා ඔයාලට පෙන්නනවා. මම enter කරා. ඉතින් ඔයාලට පේනවා මගේ pen drive එක ඇතුලේ මෙන්න මේ වගේ folders දෙකක් හැදිලා පෙන්නනවා. ඒ කියන්නේ අපේ hide වෙච්ච file ටික නැවත unhide වෙනවා. මම ඔයාලට මගේ pen drive එක ඇතුලට ගිහිල්ලා මේ folder එක ඇතුලේ පෙන්නන්නම්. ඔයාලට මේ වගේ folder එකක් තමයි recover වුණාම. ඒ කියන්නේ අපේ files ටික recover වුණාම නැත්නම් unhide වුණාම පෙන්නන්නේ. ඔයාලා ඒක ඇතුලට ගියාම ඔයාලගේ pen drive එකේ තිබුණු files සියල්ල එතන පෙන්නනවා මෙන්න මේ වගේ. ඉතින් මේක බොහොම සරල ක්‍රියාකාරකමක් වුණත් අතිශයින්ම වැදගත් වෙනවා. මොකද ඔයාලගේ files ටික නැවත recover කරගන්න පුළුවන් හොඳ ක්‍රමයක්. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා. මගේ channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් release කරපු ගමන් ඔයාලට message එකක් එවි. එහෙනම් මම ගිහිල්ලා එන්නම්. බොහොම ස්තුතියි.